ආයුබෝවන් මගේ YouTube channel එකට ඔයාලා හැම දෙනාම සාදරයෙන් පිළිගන්නවා. මම අද ගෙනෙන්නේ වෙනස්ම වීඩියෝ එකක්. අද මම හිතුවා මගේ චිත්‍ර අඳින තැන ආර්ට් ස්ටුඩියෝ එක සහ මේ අවට තියෙන ගාඩන් එක ඔයාලට පෙන්වන්න අවශ්‍යයි කියලා. මේ එතකොට ඔයාලට චිත්‍ර අඳින්නත් ඒ වගේ දෙයක් හදා ගන්නත් ආසයි තේ. මේ මම පෙන්වන්නේ මේ මගේ චිත්‍ර මේ ස්ටුඩියෝ එකට නැත්තම් ඇකඩමිය තියෙන තැනට යන විදිය, යන පාර, ඒ ගාඩන් එක, ඒ වගේම ඒක ඇතුලේ මම චිත්‍ර අඳින්නේ කොතනද, ඊට ළමයින්ට පන්ති කරන තැන්, ඒ වගේ ඔයාලට මේක වීඩියෝ එක නරඹනකොට පැහැදිලි වෙයි මේ දාලා තියෙන මේවා තමයි කියලා. ඒ වගේ ලස්සන තැනක් බලන්න වීඩියෝ එක. එතකොට ඔයාලට තවත් මම ඊළඟ ආයෙ වීඩියෝ එකකින් තව විස්තරාත්මකව අරන් ඉන්නම්. ඉතින් මේක පොඩ්ඩක් බලන්න. එතකොට ඔයාලට තව මේකේ ඔයාලට මොනවද ඒකේ අඩුපාඩුවක් තියෙනවා නම් මගෙන් අහන්න. කමෙන්ට් එකක් දාන්න. එතකොට මම තව වීඩියෝ එකක් විස්තරාත්මකව දාන්න. දැන් වීඩියෝ එක නරඹන්න. ඔයාලගේ අදහස් මට කියලා ගන්න. බොහොම ස්තුතියි.